සුබ දවසක් හැම දිනකටම Ganu Jay YouTube channel එකට ඔයාලා වදත් සුපුරුදු විදියට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියන්න යන්නේ සුවිශේෂී වූ කාරණාවක්. මගේ YouTube channel එක පටන් ගන්න තාම මාස එකමාරක් වගේ කෙටි කාලයක් වෙන්නේ. මෙන්න මේ කෙටි කාලය තුළ මට ආපු දුරකථන ඇමතුම්, එතකොට Ganu Jay page එක හරහා මාව සම්බන්ධ වෙච්ච අය, ඒ වගේම Instagram හරහා ප්‍රශ්න යොමු කරපු අය, මෙන්න මේ ආකාරයට ගොඩක් අය විවිධාකාර ප්‍රශ්න යොමු කරලා තිබුණා. ඒ යොමු කරපු ප්‍රශ්න වලින් 70%කට 80%කට වඩා පොදු ප්‍රශ්න තියෙන්නේ. ඒ කියන්නේ මේ හැමෝටම වගේ මුණ දෙන්න වෙන ප්‍රශ්න. ඒ නිසා මම අද කල්පනා කරා ඔයත් එක්ක ඒ ගැන කතා කරන්න. මෙතනින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ප්ලෑන් එක ඇඳලා ඉවර වෙලා කොන්ට්‍රැක්ටර් කෙනෙක් තෝරගන්න ගියපුවාම අපි හිතමු කොන්ට්‍රැක්ටර්ස්ලා 4 දිනකට හෝ 5 දිනකට නැත්නම් ආයතන 4කට හෝ 5කට ආරාධනා කරලා මිල ගණන් කැඳෙව්වට පස්සේ ඒ එස්ටිමේට් වල එහෙම නැත්නම් ගත්තේ කොටේෂන් වල මිල ගණන් වෙනස්. මේ විදිහට මිල වෙනස් වෙන්න බලපාන හේතු සාධක කීපයක් තියෙනවා. ඒකේ පළවෙනි කාරණාව තමයි ආයතනයේ ස්වභාවය. අපි හිතමු ඔයා එක කොටේෂන් එකක් ගත්තා කියලා ගමේ ඉන්න බාසුන් නැහැ කෙනෙක්ගෙන්. ඔන්න ඔය බාසුන් නැහැ ඔයාට දෙන කොටේෂන් එක අනිවාර්යයෙන්ම අර ආයතනයකින් ඔයාලට ලබා දෙන කොටේෂන් එකට වඩා අඩු වගයක් තමයි ගන්නෙ. ආයතනයේ ස්වභාවය කියන කාරණාව ගැන අපි මෙහෙම බලමු. ඒ කියන්නේ එයාලා බාර ගන්නා යම්කිසි ඉදිකිරීමක් සඳහා ඉංජිනේරුවරයෙක් එහෙමත් නැත්නම් තාක්ෂණික ශිල්පියෙක් එහෙමත් නැත්නම් සුපරීක්ෂකවරයෙක් මෙන්න මේ විදිහට කාර්ය මණ්ඩලයක් අනුගත කරනවා ඉදිකිරීම වෙනුවෙන්. ඒ වගේම ඉදිකිරීමේ මිනින්දෝරු කටයුතු සඳහා සර්වේයර් කෙනෙක් එහෙම නැත්නම් ඉදිකිරීම කීපයක් බාරව ඉන්න කළමනාකාරවරයෙක් ඔන්න ඔය ආකාරයට ඒ සුවිශේෂී වූ කාරණා සඳහා පළපුරුද්දක් ඇති එහෙම නැත්නම් සුදුසුකම් ඇති අයවලුන් අනුගත කරලයි ඒගොල්ලෝ ඉදිකිරීම සිද්ධ කරන්නේ. දැන් අපි ආපහු යමු අර බාසුන් නැහැකින් ගත්තේ කොටේෂන් එකට. ওই බාසුන් නැහැ කිසිම විටක වැඩබිම සඳහා ඉංජිනේරුවරයෙක්, තාක්ෂණික ශිල්පියෙක් හෝ සුපරීක්ෂකවරයෙක් යොදවන්නේ නැහැ. එතකොට ඒ ආකාරයේ නිලධාරි මණ්ඩලයක් නඩත්තු කරන්න ඔහුට වියදමක් යන්නේ නැහැ. ඔන්න ඔය ආකාරයට ආයතනයකින් ලබා ගන්නා කොටේෂන් එකකට වඩා බාසුන් නැහැ කෙනෙක්ගෙන් එහෙමත් නැත්නම් පුංචි කොන්ත්‍රාත්කරුවෙක්ගෙන් ඔයා ලබා ගන්න එස්ටිමේට් එක බොහෝ විට අර ආයතන වලින් ලබා ගන්නා කොටේෂන් එකට වඩා අඩු වගයක් ගන්නවා. ඔන්න ඔය ආකාරයට ආයතනයේ ස්වභාවය අනුව මිල වෙනස් වීමක් සිද්ධ වෙන්නට පුළුවන්. හැබැයි මෙන්න මේ දේ ඔයා හොඳට මතක තියාගන්න ඕනේ. මම මේ කියන්නේ බාසුන් නැහැගේ වැඩ හොඳ නැහැ, අර ආයතනයේ වැඩ හොඳයි කියන එක නෙමෙයි. මොකද හොඳ පළපුරුද්දක් තියෙන සමහර බාසුන් නැහැලා ඉන්නවා නිවසක් පටන් ගැම්මේ ඉඳලා ඉවර වෙනකම්ම හරියට ලස්සනට හරි ප්‍රමිතියට ඉවර කරන්න පුළුවන් අය. ඒ වගේම මගේ වෘත්තීය ජීවිතය තුලත් එවැනි දක්ෂ බාසුන් නැහැලා මටත් මුණ ගැහිලා තියෙනවා. මෙන්න මේ කාරණාව ගැනත් මතක් කිරීමක් කරන්න ඕනේ. ආයතනයක් විසින් ඉදිකිරීමක් කරගෙන යනකොට එහෙම නැත්නම් ඔයාගේ නිවසේ ඉදිකිරීම, ගොඩනැගිල්ලේ ඉදිකිරීම යම් ආයතනයකට බාර දුන්නොත් දක්ෂ නිලධාරීන්ගේ අධීක්ෂණය යටතේ සිදුවන නිසා ඔයාගේ නිවසේ ඉදිකිරීමත් නිසි ප්‍රමිතියට සිද්ධ වෙනවා වගේම ඉදිකිරීම තුල වැරදි වෙන්න පුළුවන් සම්භාවිතාවත් හරිම අඩුයි. මෙන්න මේ ආකාරයේ කරුණුකාරණා නිසා ඔයාගේ නිවස හරි ගොඩනැගිල්ල හරි හදන්න කොටේෂන්ස් ගත්තාම, එස්ටිමේට්ස් ගත්තාම අඩුම මිලට තියෙන කොටේෂන් එකට කොන්ත්‍රාත්තුව දෙන්න යන්න එපා. ඔයා හොයලා බලන්න අනිත් ආයතනවල මිල ගණන් වැඩි වෙලා තියෙන්නේ ඇයි? එතකොට එයාලගේ ආයතනයේ තියෙන ප්‍රමිතිය මොකද්ද? කාර්යක්ෂමතාවය කොහොමද? කලින් කරපු ප්‍රොජෙක්ට්ස් වල ප්‍රතිඵල කොහොමද? ඔන්න ඔය හැමදේම සලකලා බලලා ඔයා කොන්ත්‍රාත්තුව බාර දෙන්න. ගොඩක් අයට තිබ්බ අනිත් ගැටලුව තමයි ප්ලෑන් එක ඇඳලා කන්ස්ට්‍රක්ෂන් එක කරන්න ගියහම තමන්ගේ බජට් එකට වඩා ඒ ඇඳපු ප්ලෑන් එකේ ගේ හදන්න තමන්ගේ අතේ තියෙන බජට් එකට වඩා වැඩි ගාණක් යනවා කියන එක. මේක බහුතරයකට තියෙන ප්‍රශ්නයක්. මේකට බලපාන හේතු සාධක කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි ඔයාට යන්න පුළුවන් බජට් එක ගැන. එහෙම නැත්නම් ඔයාට ඔයාගේ නිවස වෙනුවෙන් යට කරන්න පුළුවන් මුදල ගැන ඔහුත් එක්ක සාකච්ඡා කරලා නැහැ. මේක ගොඩක් අය නොතේරුම්කම නිසා කරන දෙයක්. ඒ නිසා ඔයා නිර්මාණය කරන්න දෙන කෙනා එක්ක මුලින්ම කතා කළ යුත්තේ ඔයාගේ බජට් එක කීයද කියන එකයි. එහෙම සාකච්ඡා නොකළාම ඔහු කන්සිඩර් කරන්නේ ඔයාගේ අවශ්‍යතාවය මොකක්ද කියන එක. ඒ කියන්නේ බෙඩ්රූම් දෙකයි, ඇටච් බාත්රූම් එකයි, ලිවිං ඩයිනින් කොහොමද දෙන්නේ? එහෙම නැත්නම් ගාඩන් එකකුත් ඒකටම ඩිසයින් කරනවද? මෙන්න මේ විදිහේ නිර්මාණයේ අලංකාරය පිළිබඳව නිර්මාණය ලස්සනට ගන්නයි ඔහු උත්සාහ කරන්නේ. ඔය නිර්මාණය ඉවරුණාට පස්සේ ඔබ ඔහුගෙන් අහන්න එපා මගේ අතේ තියෙන්නේ මෙච්චරයි මෙන්න මේ ගානට ඕක කරන්න පුළුවන්ද කියලා. එහෙම වුණාම ඔහුත් ඊට අසරණභාවයටපත් වෙනවා. ඊළඟට ඔයා දැනුවත්ව හෝ නොදැනුවත්ව කරන වරද තමයි ගෘහ නිර්මාණ ශිල්පියා මුණ ගැහිලා ඔයාගේ බජට් එක ගැන සාකච්ඡා කරනවා. මුලින්ම ඔහුට ඔයාගේ තියෙන බජට් එක ගැන ඔහුට කියනවා.
අපි මෙහෙම උදාහරණයක් ගමු. ඔයාට යන්න පුළුවන් බජට් එක ලක්ෂ 18යි කියලා හිතමුකෝ. එතකොට ඔයාගේ බජට් එක ගැන ඔයාගේ ගෘහ නිර්මාණ ශිල්පියාට හෝ නිවාස සැලසුම් ශිල්පියාට ඔයා පැහැදිලි කරලා කියනවා. ඊට පස්සේ ඔහු ඔබෙන් අහනවා ඔයාගේ අවශ්‍යතාවය මොකක්ද කියලා. ඒ කියන්නේ බෙඩ්රූම්ස් කීයද? එතකොට ලිවිං ඇන්ඩ් ඩයිනින් කොහොමද ඇරේන්ජ් වෙන්න ඕනේ? බාත්රූම් එකක් ඇතිද ගෙදරට? ඒක කොමන් බාත්රූම් එකක්ද? ඔන්න ඔය වගේ කරුණු කාරණා. ඊට පස්සේ ඔයා කියනවා ඔය නිවසට බෙඩ්රූම්ස් 4ක් එන්න ඕනේ. එකක් මාස්ටර් බෙඩ්රූම් වෙන්න ඕනේ. එතකොට වර්ගඩි 1500ක්වත් තියෙන්න ඕනේ. නැත්නම් මට ඒක ඉඩ මදි. ඒ වගේම ඇටැච් බාත්රූම් එකක් තියෙන්න ඕනේ. තව කොමන් බාත්රූම් එකකුත් තියෙන්න ඕනේ කියලා. ඊට පස්සේ නිර්මාණ ශිල්පියා පැහැදිලි කරලා දෙනවා ඔයාගේ බජට් එක ලක්ෂ 18යි නම් බෙඩ්රූම් 4කට යන්න අමාරුයි. බෙඩ්රූම් 2ක් විතරයි දාන්න පුළුවන්. මොකද වර්ගඩි 500ත් 600ත් අතර ප්‍රමාණයක අපි තියාගන්න ඕනේ. බාත්රූම් 2කට යන්න බෑ. එක බාත්රූම් එකක් ගමු ගේ ඇතුළට කියලා. මෙන්න මේ ආකාරයට ආකිටෙක් හරි ඩ්‍රාෆ්ට්මන් හරි ඔයාට පැහැදිලි කරලා කිව්වට ඔයාගේ අදහස, ඔයාගේ මතය අර විදියට කාමර 4ක් එක්ක නිර්මාණයක් නම් ඇතරම නිර්මාණ ශිල්පියා අසරණ වෙනවා එතනදී ඔයාගේ බජට් එක ඇතුලේ නිර්මාණය සිද්ධ කරන්න. මොකද ඔයාගේ අවශ්‍යතාවය තියෙන්නේ කාමර 4ක් එක්ක ලොකු කන්සෙප්ට් එකක්. ඒ කියන්නේ ටිකක් ලොකු ගෙයක්. මම මගේ කලින් එපිසෝඩ් එකක පැහැදිලි කිරීමක් කළා ආකිටෙක් කෙනෙක් තෝරගන්නේ කොහොමද? ඒ වගේම ආකිටෙක් කෙනෙක් එක්ක ගිහිල්ලා කතා කරන්නේ කොහොමද? ඒ වගේම ඔයාගේ අදහස් වලට ගරු කරන කෙනෙක් වෙන්න ඕනේ. හැබැයි දැන් බලන්න වෙලා තියෙන දේ ඔහු ඇත්තටම ඔබේ අදහස් වලට ගරු කරනවා. ඔහු නම්‍යශීලී. නමුත් ඔබ නම්‍යශීලී නැහැ. ඔබ ඔබේ මතයම එල්බගෙන සිටිනවා නම් ඔහුට සිද්ධ වෙනවා ඔයාගේ බජට් එක පැත්තකින් තියලා ඔයාගේ නිර්මාණයට ඉඩ දෙන්න. මොකද මේ කාලවකවානුව තුල මට ආපු දුරකථන ඇමතුම් සහ මාව මුණ ගැහෙන්න ඇවිල්ලා සාකච්ඡා කරපු අයවලුන්ගෙන් දැනගත්තු දෙයක් තමයි එතනින් 75ක් 80ක් විතර දෙනා ඉන්නේ එයාලගේ මතය. ඒ කියන්නේ එයාලගේ අවශ්‍යතාවයම තමයි නිර්මාණය විය යුත්තේ කියන තැන. ඒ ගොඩක් අය මට කියපු දෙයක් තමයි මේ ඇදලා තියෙන ප්ලෑන් එකට මට ගේ ඉවර කරන්න අමාරුයි. මොකද මේ අදපු ප්ලෑන් එකට මේ වගේ ලොකු ගාණක් යනවා. නමුත් මගේ අතේ තියෙන්නේ මෙන්න මේ වගේ ගාණක් කියන එක. මම දිගින් දිගටම ඔවුන් එක්ක සාකච්ඡා කරාම මට තේරුණේ ඔවුන් දැනටත් ඉන්නේ තාමත් ඉන්නේ අර ඔවුන්ගේ අවශ්‍යතාවයම කරන්නම ඕන කියන මතේම තමයි. ඇත්තටම ඔන්න ඔය වගේ අවස්ථාවලදී ඕනෑම නිර්මාණ ශිල්පියෙක් අසරණභාවයට පත් වෙනවා. ඒ වගේම මගේ සමකාලීන මිත්‍රයන් කීප දෙනෙක් සහ මේ ශාස්ත්‍රයේ ඉන්න තවත් නිර්මාණකරුවන් කීප දෙනෙක් මට දුරකථනයෙන් කතා කරලා කිව්වා මෙන්න මේ වගේ තත්ත්වයන්. ඇතනම් මම දැන් ඉස්සෙල්ලා පැහැදිලි කරපු වගේ තත්ත්වයන් බොහෝ වෙලාවට සිද්ධ වෙනවා කියලා පුළුවන් නම් ඔයාලව දැනුවත් කරන්න කියලා මගේ එපිසෝඩ් එකක් වෙනමම අරගෙන හරි. මොකද මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී එක් පාර්ශවයක් විතරක් නෙමෙයි පාර්ශව දෙකම හොඳින් නම්‍යශීලී වෙලා කටයුතු කරන්නට ඕනේ. මෙන්න මේ වගේ හේතු කාරණා නිසා ඔයාගේ බජට් එකට වඩා ඔයාගේ නිර්මාණය ඉදි කරලා අවසන් කරන්න ගියාම ඊට වඩා ගාණක් යන්න පුළුවන්. ඒ වගේම තවත් ගොඩක් අය මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි එයාලගේ අතේ තියෙන බජට් එක අපි හිතමු ලක්ෂ 22යි කියලා. ඔන්න ඔය ලක්ෂ 22කට ප්ලෑන් එකක් ඇඳලා ඒ කටයුතු දැන් ඉදිකිරීම කරගෙන යනවා. ওই ඉදිකිරීම කරන් යන අවධියේදී ඔයාට දැනෙනවා ඔයාගේ බජට් එකට වඩා එහා ගිහිල්ලා කියලා. ඒ කියන්නේ ඔයා අතේ තව තියෙන ලක්ෂ 3යි. නමුත් ලක්ෂ 3ෙන් ওই වැඩේ ඉවර කරගන්න බෑ. මේක මේ විදිහට සිද්ධ වෙන්න හේතු දෙකක් තියෙනවා. පළවෙනි හේතුව තමයි ඔයා ප්ලෑන් එක ඇඳලා BOQ එකක් හදන්නේ නැතිව බාසුන්නේ හරි තව කවුරු හරි කෙනෙක් හරි කියන විදිහට අමුද්‍රව්‍ය භාවිතා කරලා වැඩේ කරගෙන යන එක. ඔන්න ඔය අමුද්‍රව්‍යයන් එහෙම නැත්නම් උපාංග තම තමන්ට ඕන විදිහට එහෙම නැත්නම් තව කාට හරි ඕන විදිහට ඔයා වෙනස් කරන්න ගියපුවාම කවුරුවත් දන්නේ නැහැ. ඔයා දන්නෙත් නැහැ. ඒ කියන අය දන්නෙත් නැහැ. බජට් එක කීයද මේ බජට් එක ඇතුලේ මේ අමුද්‍රව්‍ය පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක. එහෙම වුණාම ඕවර් බජට් ගිහිල්ලා නිවස ඔයාගේ අතේ තියෙන ගාණින් ඉවර කරගන්න බැරුව යනවා. ඊළඟ ඔයා කරන වැරද්ද තමයි BOQ එකකුත් හදලා තියෙනවා. නමුත් BOQ එකේ විදිහට අමුද්‍රව්‍ය සහ උපාංග භාවිතා නොකිරීම. අපි ඒකට මෙන්න මේ වගේ උදාහරණයක් ගමු. ඔයාගේ නිවසේ ටයිල් එකට භාවිතා කරන්නට නියම කරලා තියෙන්නේ 2x2 ටයිල් එකක් යන්න පුළුවන් උපරිම මිල රුපියල් 675යි කියලා. ඔය වගේ අවස්ථාවක BOQ එක චෙක් කරන්නේ නැතුව එහෙම නැත්නම් බලන්නේ නැතුව රුපියල් 950ට එහෙම නැත්නම් 1000කට එහා පැත්තේ තියෙන හොඳ ටයිල් එකකට ඔයා යනවා. ඒ වගේම අපි හිතමු ස්ටෙයාකේස් එකට BOQ එකේ මෙන්ෂන් කරලා තියෙන්නේ ටයිල් එකක් අල්ලන්න කියලා. ඔයාට කවුරු හරි කියලා කියනවා ලෑලි හොඳයි කියලා. එතකොට ඔයා පොළොවට ලෑලි අල්ලන්න යනවා. ඒ කියන්නේ solid wood එකක් පාවිච්චි කරනවා. ඔන්න ඔය විදිහට ලෑලි අල්ලන්න ගියාම ටයිල් එකට වඩා වියදමක් අනිවාර්යයෙන්ම ඔයාට යනවා. ඒ නිසා BOQ එකක් හැදුවත් වැඩක් නැහැ. ඒකේ තියෙන විදියට වැඩ කරන්නේ නැත්නම් ඒකේ තියෙන පිළිවෙල අනුගමනය කරන්නේ නැත්නම්
මෙන්න මේ වගේ පුංචි පුංචි කාරණා නිසා තමයි ඔයා හිතන්නේ නැති වුණාට ඔයාගේ නිර්මාණය, ඔයාගේ බජට් එකෙන් ඉවර කරගන්න බැරි තත්වයකටපත් වෙන්නේ. ඒ නිසා මෙන්න මේ වගේ වැදගත් කරුණු කාරණා ගැන අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න ඔයාගේ නිවස ඉදිකිරීමේදීත්. මේ වගේම අලුත් තොරතුරු ගොඩක් අරගෙන ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලව හම්බෙන්න එන්නම්. ඔයාට මාව ෆලෝ කරන්න පුළුවන් Instagram එකෙන්, Ganu Jay page එකෙන්, ඒ වගේම Ganu Jay Facebook එකෙන්. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like එකක් දාන්න. ඔයාගේ යාළුවොත් එක්ක මගේ වීඩියෝ share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාටින් තියෙන subscribe button එක click කරලා subscribe කරන්න අමතක කරන්න එපා.